අපි දැක්ක අර ඉස්සර අපිට මතක අජිත් පෙරේරා මහත්මයා ගමේ ඔය කොල්ල කුරුට්ටෙක් අර මෝටර් බයිසිකලයක් චැලියක් චැපියක් ගෙනාපුවම යනවා ටවුම වටේ ගම වටේ පාරවල් දිගේ යනවා නේද අපේ ඒකේ ආරිමන්තුමා. මේක පෙන්න පෙන්න යනවා ගමේ යට ඕම් මං බයිසිකලේ ගෙනාවා කියලා. දැන් ඊයේත් ඒ වගේ වැඩක් තමයි ඊයේ පෙරේදත් උනේ. කුලියට ගත්ත එක. ඈ හැබැයි අර කුලියට ගත්තු ලීස් එකට ගත්තු අවුරුදු 13ක් 14ක් පරණ ගුවන් යානේ මේ ගරුඩ එයාලයින් එකද ඒක? ගරුඩ එයාලයින් කියන්නේ අපිට වඩා බොහොම පල්ලෙහා මට්ටමේ එයාලයින් එකක් මං දන්න විදියට. ඈ අනේ මේක පෙන්න පෙන්න ගියා. ඒක අර මේ අර සාම්ප්‍රදායිකව වෙනදා කරන්නේ ගුවන් යානයක් ආපුවම අර අපේ මේ ෆයර් බ්‍රිගේඩ් එක ගිහිල්ලා වතුර මගින් ස්ප්‍රේ කරලා ඒක පිළිගන්න එක. අන්න ඒක ස්ප්‍රේ කරනකොට මං දැක්කා ඒකේ වයිපර් එක වැඩ කරන්නෙත් නෑ. මාර ප්‍රශ්නයක්. මේ මාස හයට හතර ආණ්ඩුව කෙරුවයි කියලා මොනවා හරි පෙන්වන්න ඕන හින්දාද මේ ගුවන් යානයක් රට වටේ පහළ පථයක ධාවනය කරේ. ඉතින් ඒ නිසා මේවා දිහා දැක්කහම අපිට නම් හිනා තමයි යන්නේ ගරු මූලාශ්‍රය සභාපතිතුමනි..